ड्रोन शूटिंग ලේසි කරපු AI features voice control මේ හැම දෙයක්ම එක්ක එන අලුත්ම DJI Neo Drone එක ගැන කතා කරමු. ඔය සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. අද මං ගාව තියෙන්නේ අලුත්ම 2024 සැප්තැම්බර් මාසේ රිලීස් වෙච්ච DJI Neo Drone එක. ඉතින් මෙතනදී අලුත්ම AI features voice controlling මේ හැම දෙයක් එක්කම අර ටිකක් complicated විදිහට තිබ්බ drone operation එක දැන් ඕනම කෙනෙකුට කරන්න පුළුවන් විදිහට DJI සමාගම යාළගේ අලුත්ම Neo කියන drone එක දීලා තියෙනවා. ග්‍රෑම් 135ක් බර වෙන බොහොම ලේසියෙක් backpack එකක camera bag එකේ ඔබාගෙන යන්න පුළුවන්. ඒ වගේම YouTuber කෙනෙක්, vlogger කෙනෙක් drone shots බොහොම ලේසියෙන් ඔයාටම ගන්න පුළුවන් වෙන විදිහට මේකේ තියෙන features සෑහෙනම වැදගත් වෙනවා අද කාලේ content creators ලට සහ එතනින් එහාට ගිහිල්ලා ඔයා professional වැඩ කරත් බොහොම ලේසියෙන්ම ඔයාගේ gadget pack එකට drone එකක් add කරගන්න option එක දැන් ඔයාට ලැබිලා තියෙනවා. ඉතින් වැඩිදුර කතා කරන්න කලින් thank you කියලා කියනවා ජගත් අයියට කළු සුදු අතර YouTube channel එකේ මේ drone එක එයාට purchase කරන්නේ. ඉතින් ඒ purchase එකත් එක්කම මට මේක දෙනවා ඔයාලට review එකක් අරගෙන එන්න. ඉතින් මොනවද මේකේ තියෙන්නේ කියන දේවල් මේ හැම දෙයක් එක්කම ඔයාලට ලංකාවේ shops කීපයකින්ම මේක මිලදී ගන්න පුළුවන්. මේ drone එක අපි purchase කරලා තියෙන්නේ පානදුර රංග shopping center එකේ. link එක පල්ලෙහා තියෙනවා. ගිහින් බලන්න prices check කරලා බලන්න. එයාලගේ warranty එක ගැන ඔයාලට කතා බහ කරලා දැනගන්න පුළුවන් එයාලගේ hotline එකට. ඉතින් ගිහිල්ලා එයාලගේ තියෙන product range එකත් check කරලා බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙමනම් DJI Neo ගැන කතා කරන්න කලින් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ අපි මේට අවුරුදු මං හිතන්නේ 5ක් 10ක් වගේ කාලයක් ආපස්සට ගියොත් drone කියන දේ අපිට එනවත් එක්කම සාමාන්‍යයෙන් අර ක්‍රේන් එකක් දාලා ගන්න shots එතකොට හෙලිකොප්ටර්ස් පාවිච්චි කරලා ගන්න shots මේ හැම දෙයක්ම අභාවයට යනවා drone එක. හැබැයි drone operator කෙනෙක් කියන තැනට එන්නත් සෑහෙන ලොකු experience එකක් සෑහෙන ලොකු ඉගෙන ගැනීමක් කරන්න අවශ්‍යයි. ලෝකේ සුප්‍රකට DJI ඒ වගේම තවත් සමාගම් ගොඩක් drones නිෂ්පාදනය කරනවා. කොහොම වෙතත් මේ drone වල එන auto safety features වගේ දේවල් ඉවත් කරලා අපිට ඕන කරන shots ටික ගන්නවා නම් එතනදී experience එක සෑහෙනම වැදගත් වුණා. ඔයා මේක සම්පූර්ණයෙන්ම manual controlling system එකක් තමයි ගියේ. ඒ වගේම bulky ලොකු drones තමයි මුලින්ම ආවේ. ඉතින් දැන් කාලය වෙනස් වෙලා තියෙනවා. තාලේ අලුත් වෙලා තියෙනවා. smart features AI හැම දෙයක් එක්කම ඕනම කෙනෙකුට backpack එකේ දාගෙන යන්න පුළුවන්. ග්‍රෑම් 135ක මං කලින් කිව්වා වගේ පුංචි drone එකක් බවට මේ හැම දෙයක්ම පත් වෙලා තියෙනවා. ඉතින් එහෙමනම් අපි බලමු මේකේ features මොනවද කියලා. මං ගාව මේ තියෙන්නේ combo pack එක. DJI Neo එක drone එක විතරක් විදියට single battery එකක් එක්කත් මිලදී ගන්න පුළුවන් අඩුම option තියෙන pack එක විදිහට මෙතනදී තියෙන්නේ battery 3ක් ඒ වගේම control එකක් එක්ක drone එක. ඉතින් අපි unbox කරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. DJI Neo combo pack එක ඔයගොල්ලන්ට පේනවා ඇති බොහොම හුරුබුහුටි pack එකක්. මෙතනදී අපිට දීලා තියෙනවා fly more combo කියලා. ඉතින් මෙතනදී අපිට control එක extra batteries ඒ වගේම drone එකත් එක්ක එන්නේ. අපි මේක open කරගෙන තියෙන්නේ. අපි batteries එහෙම charge කරගත්තා. ඉතින් shoot එකට කලින් මෙතනදී අපිට drone එකේ full photo එකක් තියෙන්නේ. ඉතින් මේ හුරුබුහුටි pack එකේ අපිට මොනවද තියෙන්නේ කියන unboxing experience එක විදිහට ගත්තොත් මෙතනදී පළවෙනියටම අපිට තියෙනවා battery pack එක. මෙතනදී batteries 3ක් අපිට ලැබෙනවා. ඉතින් flying time එක සාමාන්‍ය විදිහට ගත්තොත් විනාඩි 10ක් වගේ තමයි මෙතනදී තියෙන්නේ. එතනදී අපිට batteries 3ක් තියෙනවා. ඒ වගේම type C එකක් හරහා මෙතනදී battery charge කරගන්න තියෙන්නේ. බොහොම simple DJI පාවිච්චි කරන කට්ටිය දන්නවා. battery වල indicators මේ ඔක්කොමත් එක්ක බොහොම compact pouch එකක් විදිහට තමයි එන්නේ. batteries ටික ඔක්කොම ඇතුළට දාලා one time charge කරගන්න පුළුවන් විදිහට. ඒ දේවල් එක්ක අපිට USB cable connectors මේ හැම දෙයක්ම එනවා. ඉතින් ඒත් එක්කම combo pack එකේ අපිට propellers දෙකක් තියෙනවා. මම දන්නේ නැහැ මේ වගේ safety features එක propeller එකක් කැඩේද කියලා. හැබැයි එහෙම වුණොත් ඔයාට extra propellers එහෙමත් නැත්නම් මේ තියෙන fans දෙකක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ
අපිට තියෙනවා අපේ කන්ට්‍රෝල් එක. ඉතින් මේ කන්ට්‍රෝල් එක ඔයාලා නැතුව normal DJI drone එක විතරක් ගත්තොත් නියෝ එතනදී ඔයගලන්ට මොබයිල් ෆෝන් එකට ඇප් එක දාලා තමයි කන්ට්‍රෝල් එකක් විදිහට පාවිච්චි කරන්න වෙන්නේ. හැබැයි මේ කන්ට්‍රෝල් එක ඔයාට ගත්තම ඔයාගේ රේන්ජ් එක වැඩි වෙනවා. බොහොම පහසුවෙන් ඔපරේට් කරන්න සහ තව ටිකක් ෆන්ක්ෂන්ස් වැඩි වෙනවා ෆෝන් ඇප් එකෙන් එහාට ගිහිල්ලා. ඉතින් බොහොම හැන්ඩි කන්ට්‍රෝල් එකක්. ඒ වගේම මෙතනට ඔයාගේ මොබයිල් ෆෝන් එක ප්ලේස් කරගන්න පුළුවන්. බොහොම ලේසියෙන් ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් කරන්න. මේ හැම දෙයක් එක්කම අපිට තියෙනවා ඊට පස්සේ ඩ්‍රෝන් එක. ඉතින් ඩ්‍රෝන් එක ඔයගොල්ලන්ට පේනවා ඇති මේක නිකන් සෙල්ලම් බඩුවක් වගේ. තවදුරටත් අර ඩ්‍රෝන් එකක් කියලා කිව්වම සෑහෙන ලොකු බල්කි දෙයක් නෙවෙයි. අතක සයිස් ඩ්‍රෝන් එකක්. ප්‍රොපෙලර්ස් ටික ගාඩ් එකේ තියෙන්නේ ඕනම ක්ලෝස් අප් ෂූට් එකකට පොඩි ළමයි එක්ක පෙට්ස්ලා එක්ක මේ ඕනම දෙයකට ෂූට් කරන්න පුළුවන් විදිහට එන්නේ. ඒ වගේම මෙතන අපිට තියෙනවා ගිම්බල් එකක් එක්ක කැමරා එක බැටරි එක දාගන්න තියෙන්නේ. ඉතින් ග්‍රෑම් 135ක් මේක අතරම දැනෙන්නෙත් නැහැ. ඩ්‍රෝන් එකක් එහෙම නැත්නම් ටිකක් සීරියස් ගන්න ඕන දෙයක් විදිහට දැනෙන්නේ නැහැ. මේක නිකන් සෙල්ලම් බඩුවක් වගේ ෆීලිං එකක් තියෙන්නේ. ඉතින් මේක තමයි DJI Neo Drone එක. මේ දේවල් එක්ක අපිට බුක්ලට් එක තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම බුක්ලට් එක වෙලාව අරගෙන කියවනවා නම් ඒක සෑහෙන වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයාට YouTube එකෙන් එහෙම නැත්නම් online මේ drone එක ගැන හැම දෙයක්ම DJI resources හරහා setup එකේ ඉඳලා බලා ගන්න හැකියාව තියෙනවා. DJI Neo Drone එක බොහොම පුංචි drone එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති size එක කොහොමද කියලා. ඉතින් build quality එක සහ design එක විදිහට ගත්තොත් බොහොම average drone design එකක් තියෙන්නේ. මේ හැම දෙයක්ම integrate කරලා එක device එකක් unit එකක් විදිහට තමයි තියෙන්නේ. වෙන වෙනම arms මේ කිසිම දෙයක් නැහැ. ඒ වගේම මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට උඩින් මෙන්න මේ විදිහට guards තියෙනවා. ඒ වගේම මේ propeller එක වටේට මේගොල්ලෝ තව reinforcement එකක් යවලා තියෙනවා. ඉතින් මේක බොහොම ලේසියෙන්ම පොඩි ළමයෙක් එහෙම නැත්නම් ඕනම පෙට් කෙනෙක් නැත්නම් ඔබ්ජෙක්ට් එකක් ගාවට බය නැතුව යවන්න පුළුවන් ග්‍රේඩ් එකේ මට්ටමේ තියෙනවා ඩිසයින් එක විදිහට ගත්තොත්. ඉතින් මේක වැදගත් වෙනවා බෑක්පැක් එකක වගේ මේක ඔබාගෙන ගියත්. මොකද මේ තියෙන ප්‍රොපෙලර්ස් වලට හානියක් වෙන්න මෙතන කිසිම විදිහක් නැහැ. ඉතින් ඩ්‍රෝන් එකේ කනෙක්ෂන්ස් විදිහට ගත්තොත් අපිට මෙතන සෙන්සර්ස් දෙකක් තියෙනවා, කැමරා එක තියෙනවා. මේ දේවල් එක බැටරි එක මෙතනට ස්ලයිඩ් ඉන් වෙන්නේ. ප්‍රොපෙලර්ස් අපිට මේ තියෙන ස්ක්‍රූස් වලින් රිප්ලේස් කරන්න පුළුවන්. බොහොම ලේසියෙන් එක්ස්ට්‍රා පෑ එකක් ඔයගොල්ලෝ දැක්ක පැක් එකේ තියෙනවා. ඒ වගේම බටන් එක මේන් පවර් අප් කරන්න බැටරි එක දාලා මෙතන තියෙන. ඉතින් මේක ප්‍රෙස් කරන්න තියෙන්නේ එක ඊට පස්සේ ප්‍රෙස් කරගෙන ඉන්න ඕන එක ප්‍රෙස් එකක් ෂෝට් ප්‍රෙස් එකක් සහ ලොන්ග් ප්‍රෙස් එකක් විදිහට. ඒ වගේම ඩ්‍රෝන් එක විතරක් ඔපරේට් කරනවා නම් ස්මාර්ට්ෆෝන් එකක් මේ කිසිම දෙයක් නැතුව අපිට තියෙනවා මෙන්න මෙතන බොහොම ලේසියෙන්ම මෝඩ්ස් තෝරගන්න. ඉතින් ෆොලෝ, රොකට් මේ වගේ දේවල් සෙට් එකක් තියෙනවා. ඒවා ෆෝන් එකක් කන්ට්‍රෝල් එකක් නැතුව ඔයාට ඩ්‍රෝන් එක එළියට අරගෙන මෝඩ් එක තෝරලා ඊට පස්සේ ඔයාට ප්‍රෙස් කරගෙන හිටියම ඒක ඇක්ටිවේට් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේක මේ විදිහට අතේ තියලිවලා ඒ අදාළ කරන ෂොට් එක ඉවර කරාම අත දිග ඇරලා මෙයාගේ මේ සෙන්සර් යටට අරන් යන්න විතරයි තියෙන්නේ ලෑන්ඩ් කරනවා. ඉතින් ඕවරෝල් ඩ්‍රෝන් එක බොහොම හුරු බුහුටි පුංචි කම්පැක්ට්. අපි බලමු මේක එළියට අරගෙන ගිහිල්ලා කොහොමද මේකේ වැඩ කියලා.
ඔන්න ඉතින් අපි DJI Neo එක අරගෙන එළියට ආවා. එළියට ගියාට පොඩ්ඩක් වහිනවා. දැන් නම් ටිකක් පායලා. හැබැයි අපි ටෙස්ට් කරා මේකේ තියෙන මෝඩ්ස් මොනවද මේ හැම දෙයක්ම. ඉතින් බොහොම සිම්පල් රිමෝට් කන්ට්‍රෝල් එක නැතුව අපිට පුළුවන් ඩ්‍රෝන් එක හරහා තියෙන ෆන්ක්ෂන්ස් ටිකක් ඇක්ටිවේට් කරන්න බොහොම ලේසි. ෆොලෝ එකක්, සර්කල් එකක් මේ වගේ දේවල් අපිට ඩ්‍රෝන් එකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා vlogger කෙනෙක්, YouTuber කෙනෙක් නම් එළියට ගියා බෑක්පැක් එකෙන් මේක ගත්තා. අරගෙන කෙලින්ම ඔයාට පුළුවන් අදාළ කරන මෝඩ් එක දාලා ඔය කන්දක් උඩ හරි කොහරි ලොකේෂන් එකක් බොහොම ලස්සනට ගන්න. ඊට පස්සේ මේකේ ෆෝන් ඇප් එකේ අපිට තියෙනවා මැනුවල් මෝඩ් එකක්. ඒ යටතේත් අපිට ටිකක් විතර මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ගෙවන ගානට 1,20,000ක් වගේ ඇතුළත දැන් ඔන්න වෙනම ඩ්‍රෝන් ඔපරේටර් කෙනෙක් මේ දේවල් නැතුව තනියෙන්ම ඔයාගේ වීඩියෝස් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක කන්ට්‍රෝලර් එකෙන් අරන් ගියත් බොහොම ලේසියෙන් ඔයාට මේ විදිහට ලෑන්ඩ් කරව ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ රිවිව් එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියන එක අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. කළු සුදු අතර ජගත් අයියට ලොකු හැට්ස් ඔෆ් එකක් යනවා ඩ්‍රෝන් එක අපිත් එක්ක ඇවිල්ලා ගත්ත ගමන්ම ටෙස්ට් කරන්න එකතු වුණාට. ඉතින් එහෙමනම් මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන යනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්. ඉතින් ජගත් අයත් එක්ක අපි ඇවිල්ලා ෂූට් එක ඉවරයි. අපි පැක් කරනවා. ජගත් අය මාතලේ ඉඳලා කොළඹ ඇවිල්ලා ඩ්‍රෝන් එක අරගෙන දවසක් ඉන්න උනා අපි හින්දා මේ ෂූට් එක ඉවර කරගන්න වැඩත් එක්ක සෑහෙනම වටිනවා. අපේ එක්කෙනෙක් ඩවුන්. කැමරා එක පිටිපස්සේ ඉන්නේ වයිෆ්. අපේ කැමරාමන්. ජගත් අය මේක නිකන් අරන් යනවනම් විනාඩි 5න් වැඩේ කරන්න පුළුවන් නේ. ලොක් කරන කෙනෙකුට මරු. සහ බිගින කෙනෙක්. නයිස්.